හලෝ යාළුවේ, කොහොමද හැමෝටම? ඔන්න ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා SL TMD Gaming channel එකෙන් ගෙන තවත් අලුත් සුපිරි වීඩියෝ එකක් එක්ක. ඉතින් මට කලින් දවස්වල ටිකක් වීඩියෝ එක දාගන්න බැරි වුණා. ඉතින් පොඩ්ඩක් මං කලින් දාපු වීඩියෝ එකට වීව්ස් බහැලා තිබ්බ පොඩ්ඩක් හොඳටම. ඉතින් කලින් ආපු වීව්ස් එක්ක බලද්දි ඉතින් මං හිතනවා මේකට වීව්ස් එයි කියලා. ඉතින් අප්ඩේට් එකක් ආවා. ඔයගොල්ලෝ දන්නේ නැත්නම් ගොඩක් දුරට ඉතින් YouTubers ලා දාලා ඇති. මං ඉතින් පස්සේ පොඩ්ඩක් දාන්නේ. මට බැරි වුණා. හරි කමක් නෑ. අපි පොඩ්ඩක් අද බලන්න යන්නේ මේ අප්ඩේට් එක කොහොමද කියලා. පොඩ්ඩක් බලමු ඉතින් අප්ඩේට් එක කොහොමද කියලා. අපි ඉස්සෙල්ලාම මොනරාගල ඉඳන් බදුල්ලට දාගෙන මැප් එක ලෝඩ් වෙන ගමන් තියෙන්නේ. හරි ඉතින් ඔයගොල්ලෝ මේ තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, වීඩියෝ එකට like එකකුත් දාලා කමෙන්ට් එකකුත් දාලා එකතු වෙන්න ෆ්‍රෙන්ඩ්ස්. හරි. කට්ටිය නගිනවා ගැම්මටම අපි යන් ඉතින්. සින්දුකුත් දාමු. තාම තියෙන සින්දු නම් හරි. අපි ස්ටාර්ට් කරගත්තා. මං හිතන්නේ දැන් මේ මං ගේමින් සවුන්ඩ් අයින් කරලා තියෙන ඇත්තටම මේ ඒකෙන්ද බීට් එක ඇහෙන්නේ නැතුව ඇති ඔයගොල්ලන්ට. හරිද? බීට් එක දැන් කලින් අප්ඩේට් එකට වඩා වෙලා වෙනස් වෙලා තියෙනවා. හරිද? බීට් එක වෙනස් කරලා තියෙනවා. මං හිතන්නේ මේ මැප් එකට විතරක්ද දන්නෙත් නෑ. හරියට දන්නේ නෑ. හරි කමක් නෑ. අපි ඉස්සරහින් හරවන්න තියෙන්නේ. මගේ ඩ්‍රයිවිං ගැන අහන්න එපා. බෑ ඇත්තටම. මං හරියට වෙලා යන්නේ නෑ. අපි යන් පොඩ්ඩක් මේ පැත්තේ ආතල් එකේ පාගල යන් ඉතින්. හරිද ෆ්‍රෙන්ඩ්ස්? හරි ඉතින් එහෙම ගියාම ඉතින් මුල් ටිකේ පොඩ්ඩක් වෙනස් කියන්නේ අර කලර් ලයිට් එක හරිය ෆ්‍රෙන්ඩ්ස් අර ටිකක් කන්ද තිබ්බ. කලින් අර කන්ද තිබ්බ නෑ. දැන් තාම මේ හරිය චුට්ට අර මේ කලින් තිබ්බනේ මේ හරිය අපිට යන්න පුළුවන් වෙලා තිබ්බා. CTB bus එකේ, කන්නාඩි වෙනස් වෙලා පිටිපස්සේ ඕව හැප්පුණානේ. චි. අයියෝ, මලමා කරදරය. පාගුම්, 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 පාගුම්. මට ඉවසිල්ලක් නෑ බදුල්ල මැප් එක මොනවා කියන්නේ. මං චූට් ගෙනියන්නද කත් කරලා? අපට ගාලා ඒක හොඳයි ඇත්තටම. ඒ ගෙදර සෙට් එක අපේ එළියා අයියාගේ සෙට් එක තියෙනවා. ඔයගොල්ලෝ ඉතින් ට්‍රිප් එක තාම බැලුවේ නැත්නම් ගිහින් බලන්න. අපි චැනල් එකේ තියෙන ට්‍රිප් එක කියලා අපි වීඩියෝ දාලා තියෙන්නේ ගැම්මටම අතල් වීඩියෝ. හරි, ඔන්න මොනවා මේ නිකන් කැමරා පොඩ්ඩක් ඉස්සිලා වගේ. දැන් කන්දකද? කන්ද, කන්ද, හරි, කන්ද, කන්ද, කන්ද. ෆ්‍රෙන්ඩ්ස් කන්දක්. ඔව් අද තව පොඩ්ඩි යනවා පිටිපස්සේ. මෙහෙත් මේ තාම ඇවිදින මිනිස්සු. ඒක හොඳයි. ඔය ලුටනවා. ආයි අර මිනිහා යනවා අපිට වඩා වැඩියෙන්, හරිද? අද්දමු, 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 අද්දමු. CTB එක නා ඒක ඉස්සරහ ජනේලෙත් තියෙන ඉස්සරහ. CTB කියන් කලින් තිබ්බට වඩා ටික ලස්සනයි හරිද CTB එක? මරු ඈ. මරු සුපිරියක් කරලා තියෙනවා. ඉතින් හරි තාම සුපිරියක් කරලා තියෙනවා තාම දැක්කෙත් නෑ අපි. අපි බලමු ඉස්සරහට ගිහිල්ලා මොනවා වේද කියලා. CTB එක තමයි ප්‍රයිවට් එකක් දැක්කේ නෑ තාම. ප්‍රයිවට් තියෙනවා AC bus එක. AC බසුත් තියෙනවා. කලින් කොළඹ කළුතර ඒ හරිය තිබ්බේ දැන් මොනරාගලටත් දාලා තියෙනවා බදුල්ල බැක් එකට. ප්‍රයිවට් එකක් තියෙනවා. හරි ප්‍රයිවට් එකක් දැක්කා. මක් කළා. බෞද්ධ ගුටි දාලා තියෙනවා. මුතියංගන විහාරයට. අද හැබැයි මුතියංගන විහාරයට යන්න වෙලා නෑ. අපි පොඩ්ඩක් මුතියංගනයට යන වීඩියෝ එකක් වෙනම ගේන්නම්. කියන්නේ ට්‍රිප් එකක් වගේ ස්ටෝරියක් ඕන නම් එහෙම කියන්න දැන් මම හිතන් ඉන්නවා බස් සිමුලේටර් ඉන්ඩෝනේසියා එකේ ට්‍රිප් එක දෙක ගේන්න. එහෙම වුණොත් ට්‍රිප් එක තුන අපි මුතියංගනයට යන්න ඉතින්. කියන්නේ මුතියංගන විහාරයේ ඉතින් තියෙනවා. ඉතින් ඒ ගැන කට්ටිය දාලත් ඇති වීඩියෝ. හරිද? ඔයාලට ගිහිල්ලා ඒවා බලන්නත් පුළුවන්. ඉතින් කැමති නම් ඉතින් මං දාන ඒවා ගන්න ඉන්න පුළුවන්. ඉතින් හරිද? නිකන් ඔය සරලව මුතියංගන විහාරයට යනවා වගේ නෙමෙයි. හරිද? ට්‍රිප් එකක් එක්ක යද්දි ආතල් ගොඩක් ඔයාලට රස විඳින්න පුළුවන්. ඒකයි අර මේ විස්තර දැනගන්න පුළුවන් කියන එක අතර දෙකක් තියෙනවා. එතන විද්‍යාලයක් මොකද්ද? දමිළ විද්‍යාලය. කැලෙත් යනවා.. කන්ද තියෙනවා පට්ටම ලස්සන විව් එකක් වුණා. අපි දැන් ඇත්තටම ගණන් ගන්න. හරි මේ කොහෙද මේ? පන්සල. පන්සලනේ දැක්කේ නෑ. යම් බලන්න මං හිතන්නේ මේ පාරවල් ගහලා තියෙන්නේ එහෙමයි. මං හිතනවා ඉදිරියේදී මේ ලංකාවේ මැප් එක කියන්නේ දැන් අපි පටන් ගත්තේ කොළඹ කළුතර එහෙම යන්නනේ පටන් ගත්තේ. දැන් මේක මේ බදුල්ලට එනකන් ඉඳලා තියෙන්නේ. බදුල්ලෙන් මං හිතන්නේ මඩ කළුගුව ඒ වගේ පැත්තකට යයි. දැන් මේ කියන්නේ කලින් ඔය බස් ස්ටෑන්ඩ් තියෙන්නේ මේ කියන්නේ අපිට යන්න පුළුවන් තැන් විතරනේ. ඒ කියන්නේ මැප් එකේ තියෙන්නේ බස් ස්ටෑන්ඩ් අපිට යන්න පුළුවන් තැන් විතරනේ. දැන් මේකේ පන්සිල අපිට බස් ස්ටෑන්ඩ් එකට යන්න බෑ මැප් එකේ. උනාට ඉතින් අපිට යන අතරමඟදී තියෙන පොඩි බස් ස්ටෑන්ඩ් එකක් වගේ හම්බ වෙනවා. ඉතින් ඇත්තට උදාහරණයක් වශයෙන් කොළඹ යද්දි ඔය නිට්ටඹුව බස් ස්ටෑන්ඩ් තියෙනවා. නිට්ටඹුව, මීරිගම ඒ වගේ බස් ස්ටෑන්ඩ් තියෙනවා. අන් ඒ වගේ එකක්. හරිද? මැප් එකේ නෑ එච්චර ප්‍රසිද්ධ ඒ වගේ එකක්. හරිද? අම්මට වංගු ටික බෝඩු තියනවා කියන්න දැන් වෙලා නෑ. හරි වීඩියෝ දික් වෙනවා. හරි ලස්සන විව් එකක් තියෙනවා අපිට. ඉස්සරහම මෙතන මල් පඳුරු තියෙනවා ලස්සනට, ඩස්ට්බින් තියෙනවා. ඊට පස්සේ පල්ලෙහා ගෙදරක් තියෙනවා. අපි හිතුනොත් අපි අර ඉන්න ගෙදර, ඒ කියන්නේ මොනරාගල අපි ඉන්නේ දැන් ගෙදර, අපේ ගෙදර කරන් ඉන්නේ. ඔයාලා කැමති නම් අපි මේ බදුල්ලට අරන් යමු. ඔයාලා කමෙන්ට් එකක් දාන්න බදුල්ලද මොනරාගලද කියලා. හරිද? නැත්තම් අප්ඩේට් වෙන හැම මැප් එකකටම අපි ගේම් එක අරන් යනවා. ඒ කියන්නේ සෝරි ගේම් එක නෙමෙයි, ගෙදර අරන් යනවා කියලා. ඒ කියන්නේ දැන් හිතන්න දැන් අපි කොළඹ ඉඳලා දැන් මොනරාගල අප්ඩේට් එක ආවට පස්සේ මොනරාගලට අරන් ගියා. දැන් මොනරාගලෙන් අපි දැන් බදුල්ලට අරන් යනවා. ඒ වගේ දැන් මොනරාගලෙ ඉඳන් දැන් හිතන්න මඩ කළුගුව වගේ අප්ඩේට් එකක් ආවොත් ඒකට අරන් යනවා කියලා ඔයාලා කමෙන්ට් එකක් දාලා කියන්න. තව පොඩි වදිනවා. වංගු තමයි ඉතින් ආයේ බදුල්ල. ඔයාලට කැමති නම් දැන් ඔය ටර්න් දුවන සෙට් එකේ ඉන්න බදුල්ල කොළඹ ඒ වගේ දුර යන බස් ඩ්‍රයිවර්ලා ඉන්නේ. මේ දියලක් තියෙනවා ලස්සන. ඒ මම මොකද්ද කිව්වේ? ඒ දුවන කට්ටියගේ කියන්නේ ජීවිත රටාව එයාලා දුවන්නේ කොහොමද? ඒ වගේ කතාවක් ඔයාලට ගේන්න පුළුවන්. හරිද? ඒක ඉතින් මං දන්නේ නෑ, මට කැමති ඔයාලට දීලා වැඩක් නෑනේ. ඔයාලා නේව දන්නේ. ඔයාලා ඉතින් කමෙන්ට් එකක් දාන්න ඕන. හරි, අපි යන් පොඩ්ඩක් මේ පැත්තට. පොඩ්ඩක් වේග වැඩි කරමු. වැඩි වේග වැඩි වෙලා තියෙන්නේ. හැප්පේ කපන්න, කපන්න. ඔව්, මෙතන චෛත්‍යයක් තියෙනවා. පහු වුණා. ඔව්, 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 බ්‍රේක්, බ්‍රේක්, බ්‍රේක්. මේ මැප් දෙපැත්තටම වෙන්න නෑ කමක් නෑ. මෙහෙන් යන්. කෙලින් තියෙන පාරනේ. හරි. එතනත් වංගු, වංගු, වංගු. මෙතනින් හරන්න තියෙනවද? නෑ, හරවන්න නෑ. මං හිතන්නේ අර මුතියංගන කියන පන්සලක්ද? මං ඒක දන්නේ නෑ, හරිද? නෑ, පන්සලක්ද? මුතියංගන පන්සල නෑ. එහෙනම් අපිට හම්බෙන්නේ නැත්තේ මුතියංගන. හරි, හරි. ඔව්. අපිට අර පවුනේ පන්සලක් වගේ එකක් චෛත්‍යයක් ආන් ඒක තමයි මුතියංගන. හරි, හරි. අපි පාස් කරන් ඇවිල්ලා තියෙන්නේ. කවණ්ඩක් බස් ස්ටෑන්ඩ් එකේ ඇවිල්ලා තියෙන්නේ. මං ඉතින් අද වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳ නම් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න.